අචින්තනීය ගුණ ඇති බුදුරජාණන් වහන්සේ ගැන කෙනෙකුගේ හිත පැහැදුනොත් විපාකෝ හෝති අචින්ත්‍යෝ, ඔහුට සැලසෙන පුණ්‍ය විපාකයද හිතාගත නොහැක්කේය. ඒක අවස්ථාවක දෙදෙව් ලොවේ අධිපති සක්දෙවිඳානු දෙව්ලොව චාරිකාවක යනවා. සක්දෙවිඳුන්ට දකින්ට ලැබුණා වෙනදා දැකලා නැති ඉතාම සොඳුරු විමානයක් ඉර වගේ බැබලි බැබලි තියෙනවා. මාතලීට කිව්වා දෙවිඳු, මාතලී රථේ මොහොතකට නවත්තන්නට, අප වෙනදා නොදුටු විමානයක්. රථයෙන් බැහැලා සක්දෙවිඳු පියවර තිය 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 විමානයට ලං වෙනකොට සක්දෙවිඳුට පේනවා මේ ඉර වගේ බබලන විමානය ඇත්ත ලස්සන. සම්පූර්ණයෙන්ම කහ පාටට හුරුයි මේ විමානය. කහ පාට කොඩි උස්සලා, කහ පාට වහලක්, කහ පාටම පොළව, වටේ පිපිලා තියෙනවා නෙළුම්, ඕලු, කුමුදු ආදී මල්, ඒ ඔක්කොම කහ පාට. ලස්සනම ලස්සන විමානයක්. ඒ විමානය ඇතුලේ ඉඳලා ලස්සන අප්සරාවියක් එළියට ආවා. ඒ අප්සරාවියගේ ලස්සන තේරෙනවා සක්දෙවිඳු ඇයට කතා කරපු වචනෙන්ම. සක්දෙවිඳු ඇයට කතා කළේ බද්දේ කියලා. බද්දේ කියන්නේ මොකද්ද? සුන්දරී කියලා කතා කළා. සක්දෙවිඳු අහනවා, සුන්දරී වන්නාතේ සබ්බ දිසා පබහසති, ඔබේ සිරුරු පැහැය මේ දස දෙස ආලෝකමත් කරනවා. ගන්ධාතේ සබ්බ දිසා පවායති, ඔබේ දිව්‍ය සුවඳ මේ දස දිසාව සුවඳවත් කරනවා. ඒ පින්වත් දෙව්දුව මං අහන්නේ මෙයයි. මනුස්ස භූතා කිම කාසි පුඤ්ඤං, මනුස්ස ජීවිතේ ගත කරද්දී ඔයා කරගත්ත පින මොකක්ද? මොකක් ගැනද ඇහුවේ පින්වතුනි? පින ගැනයි ඇහුවේ. පින ගැනයි ඇහුවේ. පිනේ වටිනාකම දන්නා දෙවියෝ පින ගැන ඇහුවා. එතකොට ඒ දෙව්දුව කියනවා, දේවේන්ද්‍රය මං ඒ කාලේ හිටියේ රජගහ. අපේ ගෙට සමීපයට වෙන්න තිබුණා වාල සංඝාට නමින් චෛත්‍යයක්. ඔයාලා අහලා ඇති වාල සංඝාට චෛත්‍යය. අජාසත් රජුරෝ කරපු බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණ හතක් ධාතුන් වහන්සේලා වඩා හිඳවපු සෑය. ඒක විශේෂ සෑයක්. ඒ සෑරජානන් වහන්සේ ඒ වෙනකොට මේ කාන්තාව හිටපු කාලේ තිබිලා තියෙනවා. එහෙනම් මේ සිද්ධිය වෙන්නේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ. අපිට වගේ. අපිත් අද මේ පින් පුරන්නේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ. ඇයත් පින් පිරුවේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවට පස්සේ. ඇය ගෙදරින් එළියට එනකොට ගේ ඉස්සරහා වැටකොළු වැලේ වැටකොළු මල් හතරක් පිපිලා තිබ්බා. ඒ වැටකොළු මල් දකිනකොටම ඈට හිතක්.